තවුසන්ගේ දැහැම් බිඳින තරුණ කාන්තාවන්ගේ ප්‍රමාණය සීගිරිය ගල්ලෙනක නාරිලතා ගහයි. කළු සිවුරක් ඇඳගත් උදුම්බර මල් වගේ සිංහල හාමුදුර කෙනෙක්. බලාගෙන යනකොට අපි හොඳයි නාරිලතා මල් ගැන ආයෙත් කතා කරන්න පටන් අරන් නේද? තවුසන්ගේ දැහැන් බිඳින නාරිලතා මල් කියලා නිවුස් එකකුත් ගියානේ. අපිත් ඕක ගැන ගෙදර කතා වුණා. ඔයාලටත් මොනවා හරි වෙලාවකදී ට්‍රිප් එකකදී හයික් එකකදී නාරිලතා මල් හම්බ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔය නාරිලතා කතාවකට සම්බන්ධ වෙන්න ඉඩ තියෙනවා. ඉතින් අපි හිතුවා නාරිලතා මල් ගැන අපි ගෙදර කතා වුණු දේ අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. බලන්නකෝ. මොකද්ද මේ අලුතින් යන නාරිලතා මල් කතාව? නුවර පැත්තේ තැනක නාරිලතා මල් පිපිලා කියලා නිවුස් එකක් ගියා. ඒක YouTube එකේ කැප්ෂන් එක විදිහට තිබුණේ තවුසන්ගේ දැහැන් බිඳින නාරිලතා මල් පිපිලා වගේ අන්න එහෙම කතාවක් කියලා තිබුණා. ඉතින් ඒකට සෑහෙන උනන්දුවක් ඇති වෙලා තිබුණා වගේ පේන්න තිබුණා. සෑහෙන views එහෙම තිබුණා. තවුසන්ගේ දැහැන් බිඳින කිව්වහම ඉතින් මිනිස්සුන්ට සෑහෙන උනන්දුවක් එනවා ඇතිනේ ඕනි කෙනෙකුට. ඉතින් මේක ඕකිඩ් මලක් නේ. එතකොට මොකද්ද මේ තවුසන්ගේ දැහැම් බිඳින සම්බන්ධය? ඒක තමයි. ඒකේ තමයි ඔය පැටලිල්ල තියෙන්නේ ඇත්තටම. අර උදුම්බර මල් වගේ කතාවක්ම තමයි ඒක. අපේ නාරිලතා මල් කියන ඕකිඩ් එකයි ඔය දැහැන් බිඳින කතාවයි අතර කිසිම සම්බන්ධයක් නැහැ. ඒ කිව්වේ ඔය නිවුස් වලට පෙන්නපු නාරිලතා මල් කියන්නේ අපේ වයිල්ඩ් ඕකිඩ් එකක් නේ. සයන්ටිෆිකලි කියන්නේ නම් එබනේසියා ෆ්ලෙනිෆෙරා කියලා. ඒතකොට ඕකේ පෙති තියෙන විදිහ දල වශයෙන් මිනිස් රූපයක හැඩය තියෙනවා කියලා කියන්න පුළුවන්. මට මතකයිනේ. එහෙම නිකන් දල වශයෙන් හිතන්න පුළුවන්. ඔව්. ඉංග්‍රීසියෙන් ඕකට කියන්නේ ඩෝල් ඕකිඩ් කියලා. ඒකට ඒගොල්ලෝ මිනිස් රූපයක් විදිහට නෙවෙයි බෝනික් එකක් වගේ දැක්කා කියන එකනේ එකෙන් කියවෙන්නේ නේ. ඔයාලා සමහරලාට අර තව එක මල් තියෙන්නේ නේ සත්තුන්ගේ හැඩ තියෙන ඒවා. කෘමියෝ ඉන්නේ මේ ගස්වල කොළ විදිහට. අපි කියන්නේ දෙහි කොළයක් කියලා එහෙම. ඒ වගේ එකක් නේ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ලංකාවේ ඔය මලත් එක්ක එහෙම තාපසයෝ ගැන හරි දැහැන් බිඳින කතාවක් හරි ලංකාවේ එහෙම එකක් නැහැ. මම හිතන්නේ ඔය නිවුස් එක ගියාම ඒක දැකපු අයටත් ඒ ගැන අදහසක් ආවා කියලා. මම දැක්ක එක්කෙනෙක් කමෙන්ට් එකක් දාලා තිනවා YouTube එකේ බලාගෙන යනකොට අපි හොඳයිනේ කියලා. ඒ කියන්නේ මේ මල දැකලා තාපසයන්ගේ දැහැන් බිඳිනවා නම් අපිට නම් එහෙම වෙන්නේ නැහනේ කියලා වගේ අදහසක් එයා මං හිතන්නේ ඒකේ අදහස් කරලා තිබුණේ. ඒතර කොහෙන්ද ඔය දැහැන් බිඳින කතාව එන්නේ? පේන විදිහට ඒක එන්නේ තායිලන්තේ. තායි ජනප්‍රවාදයේ තියෙනවා මෙහෙම කාන්තාවන්ගේ රූප විදිහට ගෙඩි හැදෙන නාරිෆොන් කියලා ගහක් කියන්නේ. එතකොට ඔය නාරිෆොන් කියන නම පාලියෙන් නාරිඵල කියලා කියන. කියන්නේ නාරි ගෙඩි කියලා කියන්න පුළුවන් ගැහැණු ගෙඩි කියන තේරුමනේ නාරිඵල. ඒ වචනයෙන් බිඳිලා ආපු තායි වචනයක් කියලා තමයි කියන්නේ. ඒතර ඉන්දියාවේ හැම ඔය ගහට නාරිලතා කියලා තමයි සඳහන් වෙන්නේ. එතකොට ඔය තායි ජනප්‍රවාදයේ තියෙන නාරිෆොන් කියන ගහට තමයි අර දැහැන් බිඳින කතාව සම්බන්ධ. ඒක ඉන්ට්‍රස්ටිං කතාවක් වගේනේ. මොකද තායි ජනප්‍රවාදයේ තියෙන්නේ? ඇත්තට මේක වෙස්සන්තර කතාව. ඉහි තියෙන්නේ මෙන්න මෙහෙම. වෙස්සන්තර කුමාරයා පවුලත් එක්ක තපසට යනවා කැලේ. හැබැයි මේ කැලේ කියන්නේ හිමාලයේ තියෙන හිමවන කියලා ශක්‍රයා මවපු කැලයක්. එතකොට මද්රි දේවිය ඒ කියන්නේ වෙස්සන්තර කුමාරයාගේ බිසව යනවනේ පළවැල නෙලන්න කැලේට. එතකොට කැලේ ඉන්න අනික් තාපසයින්ගෙන් යෝගීන්ගෙන් මේ මද්රි දේවියට කරදර වෙන්න පුළුවන් කියලා ශක්‍රයා මොකද කරන්නේ? ඒ කැලේ වටේට නාරිෆොන් කියලා නැත්නම් නාරිඵල කියලා පාලියෙන් කියන ওই ගස් වර්ගයේ මවනවලු. ගස් 12ක් හරි 16ක් හරි මවනවා කියලා තමයි මේ කතාවේ තියෙන්නේ. එතකොට දේවිය පළවැල නෙලන්න කැලේට යන අවස්ථාව වෙනකොට මේ ගස්වල අර ගෙඩි හට ගන්නවා. තරුණ කාන්තාවකගේ පෙනුම තියෙන ඒ ප්‍රමාණයේ ගෙඩි කියලා තමයි කතාවේ තියෙන්නේ. එතකොට යෝගීන් සහ තවුසන් රාගය දුරු කරපු අය නෙවෙයිනේ. වෙන ධානය බල ලබා ගත්තට රාගය තියෙනවා. ඉතින් ඒකින්ද මේ ගෙඩි වලට ආකර්ෂණය වෙලා ඒ ගෙඩි කඩා ගන්නවා අරගෙන යනවා. ඒ කියන්නේ කාන්තාවකට ආකර්ෂණය වෙන විදිහට ආකර්ෂණය වෙන්නේ. ඒගොල්ලෝ ඒවා කඩාගෙන යනවා. ඒවත් එක් වෙනවා කියලා තමයි මේ කතාවේ තියෙන්නේ. මද්රි දේවි ගැන අවධානයක් නැහැ. එහෙම එක් වුණාම ඊළඟට ඒගොල්ලෝ මාස 4ක දිග නිින්දකට වැටෙනවා කියලා නිකන් කෝමා තත්ත්වයක් වගේ එකකට. හැමෝටම කෝමා. ගොඩක් අයට කෝමා නෙමෙයි. ඊට පස්සේ මේ ඇහැරෙනකොට ධානය බල බිඳගෙන තමයිලු ඇහැරෙන්නේ. ඔන්න ඕක තමයි තායි ජනප්‍රවාදයේ තියෙන කතාව. එතකොට අපිට පේනවා අර අපේ නාරිලතා මල් එක්ක සම්බන්ධයක් මේකේ නැහැ කියලා. ඒ දැහැන් බිඳ ගැනීමක් නාරිලතා මල් එක්ක නැහැ. අර තායි ජනප්‍රවාදයේ තියෙන මිත්‍යා කතාවේ තියෙන මේ මිත්‍යා ගහේ මිත්‍යා ගෙඩි වලට තමයි මේ දැහැන් බිඳ ගැනීමේ කතාව සම්බන්ධ. ඒක තමයි. ඒ වගේම ඉතින් මේ කතාවත් අර ලංකාවේ කතාවකට වඩා වෙනස්නේ. ඔව් මටත් එකපාරටම නෝට් වුණු දෙයක් තමයි ඒක. දැන් ලංකාවේ සම්ප්‍රදාය ඇතුලේ තාපසයෙක් හරි ධානලාභියෙක් හරි කියලා කියන්නේ කොහොම කාමාසක්ත පුද්ගලයෙක් විදිහට නෙවෙයිනේ.
ඒක තමයි. ඒකනේ ලංකාවේ වෙස්සන්තර කතාව ගත්තාම මද්රි දේවි කැලේට ගියාට ඔහොම රාගාධික තාපසයෝවත් එහෙම යෝගීන් ගන්ධබ්බයෝ ඒ කිසි කෙනෙක් ඒ කතාවල නැහැ. එයාට එහෙම කිසි කරදරයකුත් නැහැ. ගිහිල්ලා පළවැල නෙලාගෙන එනවා දවස ගන්න. මට ඒකත් එක්ක මතක් වුණේ අර ඒ කාලේ කතාවට කියන්නේ තරුණ කාන්තාවකට වටින මණිකක් අතේ තියාගෙන වුණත් ලංකාවේ ඒ කොනේ ඉඳලා මේ කොනේට යන්න පුළුවන් සමාජයක් තිබුණා කියලා. අන්න ඒ කතාව මතක් වුණේ මට. අන්න නියම පොයින්ට් එක. දැන් ඒ කතාවෙනුත් ඒ වගේම ඔය ලංකාවේ වෙස්සන්තර කතාවේ ඔය නාරි ඵලගස් හරි රාගී තවුසන් හරි එහෙම ඒවා නැති එකෙනුත් පේනව නේද ඒ කතාව බිහි වෙච්ච සමාජයේ හැටි කියන එක. ඒක තමයි දැන් ඒ වගේ කතා අහන එකත් කතා වලින් කියවෙන සමාජය ගැන දැනගන්න එකත් හරිම ඉන්ට්‍රෙස්ටිං වගේ නේ. ඔව් ඇත්තටම මේ සමහරවිට ඒ කතාවටත් වැඩි ඉන්ට්‍රෙස්ටිං. ඒ කතාව ඇතුළෙන් පේන සමාජය මොකද්ද කියලා හිතලා බලන එක. ඒක හොයන්න බලන එක. ඒක හරිම ඉන්ට්‍රෙස්ටිං. ඒක ඉස්සර දැන්ද කියලා නෑ. કોઈ කතාවක් කොහෙන්ද ඒක එන්නේ කියලා බලන එක. විශේෂයෙන් ප්‍රූෆ් එකක් නැති නිකම්ම නිකන් කතා නම් එතකොට ඒවා එන්නේ කොහෙන්ද ඒවා බිහි වෙච්ච විදිහ කොහොමද කියන එක ගැන හිතලා බලන එක හරිම ඉන්ට්‍රෙස්ටිං දෙයක්. මොකද ඒක ඇතුලෙන් එතකොට තව දේවල් දකින්න පුළුවන්. එහෙම ඒවා දකින්න පුළුවන් වුණාම ඒ කතා වලට රැවටෙන්නේ නැතුව ඉන්නත් පුළුවන්. ප්‍රූෆ් ගැන කියනකොට මතක් වුණේ හැබැයි මේ දැන් තායිලන්ඩ් වල ওই නාරිෆොන් කියලා වේලපු ගෙඩි జాතියක් තියෙනවනේ විකුණන්න. එහෙම විස්තර තියෙනවනේ. ඔව් මමත් එහෙම දැකලා තියෙනවා. මේ ඔයා ගිය වෙලාවේ දැක්කේ නැද්ද? නෑ මම නම් දැක්කේ නෑ. ස්ට්‍රීට් ෆුඩ් වල ඉන්සෙක්ට්ස්ලා එහෙම නම් හදලා එක එක විදිහට එහෙම විකුණන්න තියෙනවා දැක්ක. හැබැයි නාරිෆොන් ගෙඩි කියලා જાතියක් නම් දැක්කේ නෑ. ඉතින් ඒකට මාකට් එකක් ඇති. ඒකයි මං හිතන්නේ එහෙම දේවල් හැදෙන්නේ. හරියට නිකන් දැන් ඔය ලංකාවේ සමහර ටුවරිස්ට් ලොකේෂන්ස් වලට ගියාම ඇද්දල වලින් හදපු මුදු කියලා දේවල් තියෙන්නේ. ඒ වගේ දෙයක් මං හිතන්නේ. හැබැයි ඔය වේලපු නාරිෆොන් කියන ඒවා අර ජනප්‍රවාදයත් එක්ක ගැලපෙනවද? ඔව් දැන් ඔය වේලපු නාරිෆොන් ගෙඩි පොඩිනේ. හැබැයි අර ජනප්‍රවාදයේ එන විදිහට නාරිෆොන් ගෙඩියක් කියලා කියන්නේ මේ ඇත්ත මිනිස්සෙකුගේ ප්‍රමාණය දෙයක්නේ. ඔව් අනික ඔය නාරිෆොන් ගෙඩි හැදෙන කැලේ ශක්‍රයාමවපු කැලයක්නේ. ඒකට ඒකට යන්න පුළුවන්කම තියෙන්නේ ධානා බල තියන අයට විතරයි. ඒ වගේම ගෙඩි කඩා ගන්න පුළුවන්කම තියෙන්නේ ධානා බල තියන අයට විතරයි. එතකොට ඔය මාකට් එකට ඔය ගෙඩි සප්ලයි කරන්නේ කවුද? ඒ කැලේ ඉන්න තාපසයෝ යෝගීන් නිකන් යෝගී එන්ටර්ප්‍රයිසස් වගේ එකක් හදලා මාකට් එකට සප්ලයි කරනවද? එතකොට ඔය නාරිෆොන් ගස් කියලා කියන්නේ තනිකරම මිත්‍යා කතාවක්ද? ඒ වගේ තමයි පේන්නේ. හැබැයි ඉතින් මෙහෙම දෙයක්ත් තියෙනවා. ඕක මිත්‍යාවක් නෙමෙයි මේක ඇත්ත කියලා කියන්න එක එක කතන්දර වීඩියෝ එහෙම ඒවත් බ්ලොග්ස් එහෙම ඒවත් තියෙනවා. මට හම්බුණු එක බ්ලොග් එකක ඒක ලියන එක්කෙනා කියනවා එයාගේ ගුරුවරයා පේන විදිහට තායි හාමුදුරු කෙනෙක් ඔය කියන ගුරුවරයා. එයාට 1972 දී අලුතෙන් කඩාගත්ත නාරිෆොන් ගෙඩියක් දකින්න හම්බ වුණා. ඒ කොහෙදද? ඒක හරි ඉන්ට්‍රෙස්ටිං කතාවක්. ලංකාවක් ගෑවෙනවා ඒකට. එයා කියනවා ඒක දැක්කේ සීගිරියේ ගල්ලෙනක බොහොම ස්පෙસિෆිකලි මෙයා මෙන්න මේ කැලේ ටික කියනවා. ලංකාවේ සීගිරියේ ගල්ලෙනක හිටපු කළු සිවුරක් ඇඳගත්ත සිංහල හාමුදුරු කෙනෙක් කියලා තමයි කියන්නේ. ඒ හාමුදුරුවෝ ළඟ තිබිලා තමයි ඔය නාරිෆොන් ගෙඩියක් පෙන්නුවා කියලා කියන්නේ අර ඔය බ්ලොග් එක ලියන කෙනාගේ ගුරුවරයාට. ඒ දැකපු නාරිෆොන් ගැන කරපු විස්තරයත් එයා ඒ බ්ලොග් එකේ ලියනවා. කොහොම ඉතින් කතා ගොඩාක් කියලා තියෙනවා. ඉතින් සුරංගනා කතාව වගේ කතන්දර. දැන් මොකද මූලාශ්‍ර තියෙනවද? නෑ කිසිම රෙෆරන්ස් එකක් නෑ. නිකන් අරයා කිව්වා මෙයා කිව්වා කියලා එහෙම ඉතින් මගේ ගුරුවරයා අර මේ කියනවා. මොකද එහෙම අරයා කිව්වා මෙයා කිව්වා කතන්දර තමයි තියෙන්නේ. හරි. ඒ කියන්නේ දැන් මේ කතා ටික ඔක්කොම බැලුවහම පේන්නේ ලංකාවේ කියන නාරිලතා ගහයි ඔය තායිලන්තයේ කියන නාරිෆොන් ගහයි කියන්නේ වෙනස්ම ගස් දෙකක්. ඔව් ලංකාවේ නාරිලතා කියන්නේ ඇත්ත පැලයක්, ඇත්ත මලක්, ඕකිඩ් එකක්. හැබැයි තායිලන්තයේ නාරිෆොන් කියලා කියන්නේ මිත්‍යා කතාවක මිත්‍යා කැලේක තියෙන මිත්‍යා ගහක්. අපේ නාරිලතා ඕකිඩ් එක වගේ පැලෑටියක් නෙවෙයි. තරුණ කාන්තාවන්ගේ ප්‍රමාණයේ ඒ හැඩේ ගෙඩි හැදෙන ලොකු ගහක්. තවුසන්ගේ දැහැන් බිඳෙන කතාව සම්බන්ධ වෙන්නේ ඔන්න ඔය මිත්‍යා ගහේ මිත්‍යා ගෙඩි වලට. අපේ නාරිලතා ඕකිඩ් මලට නෙවෙයි. ඉතින් ඒ නිසා අපේ නාරිලතා ඕකිඩ් එක පෙන්නලා තවුසන්ගේ දැහැන් බිඳෙන නාරිලතා මල් කියලා කියන එක මිස්ලීඩින්. ඔයා මොකද හිතන්නේ ගැන? කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාගේ අදහස් ලියන්න. ඉතින් මේ වීඩියෝ එකට ඔයා කැමති නම් ලයික් එකකුත් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බ වෙමු.